Hello everyone. අද දවසේදී ඔයාට පාඩමින් කියලා දෙන්නේ බොහෝ වෙලාවට පැටලෙන දෙයක් සම්බන්ධව. මම අනිවාර්යෙන් දන්නවා ඔයාට මේ පාඩම ගොඩක් පැටලිලා තියෙනවා කියලා. හේතුව අපි බොහෝ කාලයක් ඉගෙනගෙන තියෙන්නේ used to සමග live, go, play වැනි ක්‍රියාපද භාවිතා කරනවා අතීත පුරුද්දක් ගැන කියනකොට කියලා. ඉතින් සමහරුන්ට හරි නුහුරක් තියෙනවා ing එනවද නැද්ද ඊසෑම්මා මේවට යෙදෙනවද නැද්ද කියන එක සම්බන්ධව. ඒ සියලුම ගැටලු වලට විසඳුම් ලබා ගන්න නම් ඔයා වීඩියෝව ස්කිප් කරන්නේ නැතුව මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් නරඹන්න ශ්‍රවණය කරන්න ඕනේ. ඔයාට යම් ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න පුළුවන්. නමුත් ඔයා පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් ශ්‍රවණය කරනවා නම් ස්කිප් කරන්නේ නැත්නම් වීඩියෝව අනිවාර්යයෙන්ම පාඩම අවසන් වෙනකොට ඔයාගේ ගැටලු වලට සම්පූර්ණයෙන්ම උත්තර ලැබෙනවා. ඉතින් පාඩම පටන් ගන්න කලින් ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරලා තියාගත්තොත් මෙන්න මේ වගේ පාඩම් ඉක්මනින්ම ඔයාට ලබා ගන්න හැකියාව තියෙනවා. පළවෙනි වාක්‍ය රටාව එහෙම නැත්නම් නීතිය ඉගෙන ගමු. යම් දෙයකට අපි පුරුදු වෙලා හිටියා. අතීත පුරුද්දක් ගැන තමයි මෙන්න මේ අවස්ථාවේ සාකච්ඡා කරන්නේ. අන්න එවැනි අවස්ථාවක අපි පාවිච්චි කරනවා used to. මෙතන d අකුරක් තිබුණාට මේක අපි කියවන්නේ at කියලා. used to. අන්න ඉන්න අනතුරුව අපි ක්‍රියාපදේ තියන්න ඕනේ ක්‍රියාවේ බේස් එකෙන්. live, eat, go, play වැනි ප්‍රධාන ක්‍රියාපදේ බේස් ෆෝම් එක තමයි අපි අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනේ. සියලුම කර්තෘපද සමග. Now look at this. I සමග used to පාවිච්චි කරනවා. We used to. You used to. They used to. He used to. She used to. It used to. සියලුම කර්තෘපද සමග used to එකසේ භාවිතා කරනවා අතීත පුරුද්දක් සම්බන්ධව අපි කතා කරද්දී. ඉන් අනතුරුව මතකයිද ප්‍රධාන ක්‍රියාපදේ බේස් ෆෝම් එක තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. මෙන්න මේකයි ඔයා පළවෙනි වාක්‍ය නීතියේදී ඉගෙන ගන්න ඕනේ. For examples we can say I used to go there. මම එහෙ යන්න පුරුදු වෙලා හිටියා. But not now. නමුත් දැන් නෑ. මං එහෙ යන්න පුරුදු වෙලා හිටියා. ඒ වුණාට දැන් නෑ. ඒ කියලා කියන්නේ අතීත පුරුද්දක් ගැනනේ. එසේ කරන්න මම පුරුදු වෙලා හිටියා. නමුත් දැන් නෑ. We used to play together. අපි එකට සෙල්ලම් කරන්න පුරුදු වෙලා හිටියා. We used to play together. අපි එකට සෙල්ලම් කරන්න පුරුදු වෙලා හිටියා. They used to come once a week. They used to come once a week. ඒගොල්ලෝ එන්න පුරුදු වෙලා හිටියා once a week. සතියකට සැරයක්. He used to smoke. ඔහු ධූම්පානය කරන්න පුරුදු වෙලා හිටියා. But not now. ඒත් දැන් නෑ. එහෙමනම් ඔයාට පාඩම පළවෙනි ක්‍රමය මේ පාඩමේ පළවෙනි ක්‍රමය ඔයාට හොඳින් අවබෝධ වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. යම් දෙයකට පුරුදුව ඉන්නවා, හුරු වෙලා ඉන්නවා කියලා වර්තමාන තත්වයක් ගැන කතා කරන්නේ අපි මෙන්න මේ used to පාවිච්චි කරනවා. මෙතන විශේෂතා ගොඩක් සිද්ධ වෙනවා. කර්තෘපදයට අනුව is am අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ. දැන් බලන්න මේ කොළ පාට තීරුවේ සඳහන් වෙන දේවල් ගැන. I'm used to. We are used to. You are used to. They are used to. He's used to. She's used to. It's used to. මෙන්න මේ විදිහට කර්තෘපදයට ගැලපෙන විදිහට is am ඔයා අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනේ. ඉන් අනතුරුව පුරුදු විදිහටම used to පාවිච්චි කරන්න. ඊට පස්සේ අපි යොදා ගන්න ඕනේ ප්‍රධාන ක්‍රියාපදයට ing එකතු කරලා. ප්‍රධාන ක්‍රියාපදයට ing එකතු කරලා. එතනදී කිසිම වෙලාවක බේස් ෆෝම් එක ක්‍රියාවේ මුල් ස්වරූපේ භාවිතා කරන්න එපා. එහෙම ඉංග්‍රීසි වාක්‍ය නීතියක් නැහැ. නැති දෙයක් මට උගන්වන්න විදියකුත් නැහැ. හොඳයි. බලන්න මේ උදාහරණ ටික. I'm used to going there. I'm used to going there. මම පුරුදු වෙලා ඉන්නවා එහෙ යන්න. මම පුරුදු වෙලා ඉන්නවා එහෙ යන්න. I'm used to going there. මෙතනදී ඔයා I'm used to go there කියලා කියන්න එපා. එහෙම ඉංග්‍රීසියේ ව්‍යාකරණ නීතියක් නැහැ. මම මුලින් කිව්වානේ නැති දෙයක් මට උගන්වන්න විදියකුත් නැහැ. You are used to watching my videos. ඔන්න මම දැන් ඔයාට කියනවා මෙහිම.
You are used to watching my videos. ඔයා පුරුදු වෙ ඉන්නවා නැත්නම් පුරුදු වෙලා ඉන්නවා හුරු වෙලා ඉන්නවා මොකටද? මගේ වීඩියෝ නරඹන්න. ඔයා පුරුදු වෙලා ඉන්නවා මගේ වීඩියෝ නරඹන්න. You are used to watching my videos. They are used to speaking in English. ඒගොල්ලෝ පුරුදු වෙලා ඉන්නවා ඉංග්‍රීසියෙන් කතා කරන්න. They are used to speaking in English. ඔහු පුරුදු වෙලා ඉන්නවා මත්ද්‍රව්‍ය ගන්න. He used to take in drugs. He used to take in drugs. මෙන්න මේ දේවල් තේරුම් ගන්න අපේ අතීත දැනුමත් ඊටාම වටිනවා ප්‍රයෝජනවත් වෙනවා. ඔයා අහලා තියෙනව නේද මට ඇති වෙලයි තියෙන්නේ එපා වෙලයි තියෙන්නේ වැනි අදහස් ගෙන දීම පිණිස අපි tired of කියන phrase එක යොදනවනේ. I'm tired of eating. මට කාලා ඇති වෙලයි තියෙන්නේ එපා වෙලයි තියෙන්නේ. The same thing එකම දේ every day හැමදාම මට එකම දේ හැමදාම කාලා ඇති වෙලයි තියෙන්නේ එපා වෙලයි තියෙන්නේ. අන්න ඒ අදහස කියන්න අපි පාවිච්චි කරන වාක්‍ය රටාව බලන්නකෝ. I'm tired of eating. දැන් මෙතනදී මම අන්ඩර්ලයින් කරලා පෙන්නනවා ඔයාට tired of කියන phrase එක. tired of කියන කොටස. ඇත්තටම මේ tired of කියන එක යොදාගන්නේ ක්‍රියාපදයක් නෙවෙයි. ඒක එක්තරා අන්දමක නාම විශේෂණයක්. tired කියන වචනේ. ඉතින් ඒකත් සමග of අපි යොදා ගන්නවා. පැහැදිලිද? එහෙනම් දැන් බලන්න I'm tired of eating. අපි tired of ඉවත් කළොත් I'm eating. අන්න මැදට එනවා I'm tired of eating. මෙන්න මෙතන tired of යෙදෙන්නේ නාම විශේෂණයක් සේ. අන්න ඒ විදිහටම තමයි he's used to, we are used to, I'm used to කියන කොටත් මෙන්න මෙතන used to යෙදෙන්නේ අන්න ඒ ආකාරයෙන්ම නාම විශේෂණයක් සේ. මෙහෙනම් තේරුම් ගන්න ඕන හොඳම කාරණාව තමයි used to ඉංග්‍රීසි භාෂාවේ යෙදෙනවා නාම විශේෂණයක් ලෙස. අන්න එතනින් පස්සේ අපිට ක්‍රියාවට ing එකතු කිරීම අනිවාර්යෙන් කරන්නට සිද්ධ වෙනවා. බලමු දැන් තුන්වෙනි වාක්‍යය. යම් දෙයකට හුරු වෙමින් ඉන්නවා පුරුදු වෙමින් ඉන්නවා. I'm getting used to. දැන් මොකද්ද ඔයා කරන්නේ? අලුතෙන් වචනයක් එකතු වෙනවා අපිට. I'm, we are, you are, they are, he is, she is කියන ආකාරයට ආරම්භ කරලා getting කියන වචනය අපිට යොදා ගන්න සිද්ධ වෙනවා අමතරව. ඉතිරි කොටස් ඒ විදිහටමයි. I'm getting used to going there. You are getting used to watching my videos. දැන් බලන්න මොකද්ද තේරුම කියලා. I'm getting used to going there. මම එහෙ යන්න පුරුදු වෙමින් ඉන්නවා. හුරු වෙමින් ඉන්නවා. මේක උන්න කන්ටිනියුස් වාක්‍යයක් විදිහට ලියන හැටි. මෙතනදී මතක තියාගන්න නැවතත් මේ ඉරියැඳි පද used to භාවිතා කරන්නේ නාම විශේෂණ ලෙසයි. I'm getting used to going there. මම එහෙ යන්න හුරු වෙමින් ඉන්නවා පුරුදු වෙමින් ඉන්නවා. You are getting used to watching my videos. ඔයා මගේ වීඩියෝ නරඹන්න හුරු වෙමින් ඉන්නවා පුරුදු වෙමින් ඉන්නවා. එයා මේ විදිහට කියන කොහොමද? I am getting used to watching your videos. හොඳයි. තුන්වෙනි එක බලමු අපි. They are getting used to speaking in English. ඒගොල්ලෝ ඉංග්‍රීසියෙන් කතා කරන්න පුරුදු වෙමින් එහෙම නැත්නම් හුරු වෙමින් ඉන්නවා. He is getting used to taking drugs. ඔහු මත්ද්‍රව්‍ය ගන්න හුරු වෙමින් ඉන්නවා පුරුදු වෙමින් ඉන්නවා. ඒකට දැන් නැඹුරු වෙමින් ඉන්නවා කියන එකයි කියන්නේ. දැන් බලන්න අපිට මේ වාක්‍ය රටාවේදී ක්‍රියාපදයක් ing දමලා තමයි යොදා ගන්න සිද්ධ වෙන්නේ මේ වාක්‍ය අගට. විශේෂයෙන්ම used to වලින් පසුව. නමුත් ඕගොල්ලන්ට මෙහෙම වාක්‍යයක් කියන්න සිද්ධ වුණොත් සිංහලේ මම මේ කාල ගුණයට හුරු වෙමින් ඉන්නවා. මම මේ ජීවිතේට පුරුදු වෙමින් ඉන්නවා. මම මේ පවුලට හුරු වෙමින් ඉන්නවා. අලුතෙන් පවුලට එකතු වෙච්ච කෙනෙක් එහෙම කියනවා. මම මේ පවුලට හුරු වෙමින් ඉන්නවා. මම මේ පළාතට ප්‍රදේශයට හුරු වෙමින් ඉන්නවා. ඉතින් එහෙම කියන්න ගියොත් එහෙම අපිට ක්‍රියාපදයක් දාන්න නෑනේ. එතකොට අපි කරන්න ඕනේ ක්‍රියාපදයේ වෙනුවට නාම පදයක් භාවිතා කරනවා. මේ බලන්න I am getting used to this weather. මම මේ කාල ගුණයට හුරු වෙමින් ඉන්නවා. I am getting used to this life. මම මේ ජීවිතයට හුරු වෙමින් ඉන්නවා. ඊළඟට family. I am getting used to this family. I am getting used to this family. මේ පවුලට මම හුරු වෙමින් ඉන්නවා. I am getting used to this village. මම මේ ගමට හුරු වෙමින් ඉන්නවා. අන්න බලන්න දැන් කෙනෙක් අලුතෙන්ම රස්සාවකට යනවා. දැන් රස්සාව හුරු නෑ. ඉතින් එයා කියනවා
යාළුවෙක් අහනකොට කොහොමද දැන් ඔයාට? නෑ මම තාම මේකට ජොබ් එකට මේ හුරු වෙනවා. මම මේකට තාම පුරුදු වෙමින් ඉන්නවා. ඒකට ගැළපෙන ආකාරයට හැඩ ගැසෙමින් ඉන්නවා කියලා කියනවා. ඔයා කියන්න ඕනේ කොහොමද? I'm getting used to this job. I'm getting used to this job. ඔන්න ඔය විදිහටයි මේක හරියටම කියන ආකාරය. නිවැරදිවම කියන්න ඕනේ ඔන්න ඔය විදිහටයි. අපි දැන් යමු ඔය වාක්‍ය රටාවම perfect ක්‍රමයට අරගෙන ගිහිල්ලා. පුරුදු වෙලා ඉන්නවා, හුරු වෙලා ඉන්නවා. අපි perfect කරද්දී මොකද කරන්නේ? has have යොදා ගන්න ඕනේ කතෘ පදයට ගැලපෙන්න. I have, we have, you have, they have. නමුත් he has, she has, it has කියලා භාවිතා කරනවා. ඉන්පස්සේ අපි මෙතෙන්ද got කියන පදේ එකතු කරනවා. I've got, you've got, they've got, he's got. මතක තියාගන්න he කියන පදේට apostrophe s දැම්මට පස්සේ අර්ථ දෙකක් එනවා. මෙතන තියෙන්නේ he is කෙටි යෙදුම වෙන්නත් පුළුවන්. he has කියන කෙටි යෙදුම වෙන්නත් පුළුවන්. she කියලා ගත්තත් ඕකමයි. she is කෙටි කළත් she has කෙටි කළත් she's කියලායි කියන්නේ. it's කියන පදයක් එහෙමයි. it is උනත් it has උනත් කෙටි කරලා කියන්නේ it's කියලා. ඉතින් මේක හොයාගන්නේ කොහොමද? හොයාගන්න නම් ඔයාට එතනින් එහාට යෙදෙන පද, ක්‍රියාපද හෝ වෙන දේවල් සම්බන්ධව මනා අවබෝධයක් තියෙන්න ඕනි. ඒකනේ කියන්නේ ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණත් එක්ක ඉගෙන ගත්තාම වැරදෙන්න තියෙන හැකියාව ඉතාම අඩුයි. දැන් බලන්න නැවතත් I got used to going there. මං එහෙ යන්න පුරුදු වෙලා ඉන්නේ. You got used to watching my videos. ඔයා මගේ වීඩියෝ නරඹන්න පුරුදු වෙලා ඉන්නේ. They've got used to speaking in English. ඒගොල්ලෝ ඉංග්‍රීසියෙන් කතා කරන්න හුරු වෙලා ඉන්නේ. He's got used to taking drugs. ඔහු මත්ද්‍රව්‍ය ගන්න පුරුදු වෙලා ඉන්නේ. දැන් බලමු අපි පාඩමේ සාරාංශය. මේ බලන්න. As an auxiliary verb උපකාරක ක්‍රියාපදයක් ලෙස used to අපි පාවිච්චි කරනවා සෑහෙන කාලයක් තිස්සේ ඉඳන්. එතකොට විශේෂතා මොනවද? දැන් මේ බලන්නකෝ මම ජීවත් වෙන්න පුරුදුව හිටියා. මම යන්න පුරුදු වෙලා හිටියා. මම උදේම නැගිටින්න පුරුදු වෙලා හිටියා. මම පොත් කියවන්න පුරුදු වෙලා හිටියා. මෙන්න මේ වගේ අතීත සිද්ධියක් ගැන තමයි මේකකින් කියන්නේ. සියලුම කතෘ පද සමග used to අපි යොදා ගන්නවා. ඒක තමයි විශේෂතාවය. මේ බලන්න නිල් පාට තීරුව I, we, you, they, he, she, it වැනි සියලු දෙනා සමග එකසේ භාවිතා කරනවා. කවුද? used to. ඉන්පස්සේ ක්‍රියාවේ බේස් එක මුල් ස්වරූපේ තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේක තේරුම් ගන්න හරි ලේසි. ඔයා දැනටමත් දන්නේ auxiliary verbs ගැන හිතන්න, උපකාරක ක්‍රියාපද ගැන හිතන්න. can, could, must, should, need, will වැනි උපකාරක ක්‍රියාවක් තමයි used to කියලා කියන්නේ. මේකේ වෙනසකට තියෙන්නේ to කියන පදයක් එකතු වීම. ඉතින් ඒක ගැන හිතන්නේ නැතුව මේ can කියන වචනය must, should කියන වචන පාවිච්චි කරන විදිහටම මේකත් පාවිච්චි කරන්න. හැබැයි මේකේ අවසාන අර්ථය මොකක්ද? අතීතයේදී කරපු දෙයක් ගැන, පුරුදු වෙලා හිටපු දෙයක් ගැන තමයි අපි කතා කරන්නේ. අතීතයේදී පුරුදු වෙලා හිටපු දෙයක් ගැනයි කතා කරන්නේ. මේ ක්‍රමයයි අනිත් ක්‍රමවලයි වෙනස මොකක්ද කියලා දැන් බලමු. මම ජීවත් වෙන්න පුරුදුව ඉන්නවා. මම ජීවත් වෙන්න පුරුදුව ඉන්නවා, හුරු වෙලා ඉන්නවා. I'm used to living. මෙතනදී ඊසෑමා භාවිතය අනිවාර්යයි. ඒ වගේම used to යොදාගන්නේ උපකාරක ක්‍රියාවක් ලෙස නෙවෙයි කියන එක තමයි ඔයා මතක තියාගන්න ඕනේ. used to භාවිතා කරන්නේ දැන් නාම විශේෂණ පදයක්සේ. I'm getting used to living. මම ජීවත් වෙන්න පුරුදු වෙමින් ඉන්නවා. අන්න වෙමින් පවතින වාක්‍යයක්සේ ක්‍රියාවක් අරගෙන කතා කරන්නේ එහෙමයි. හැබැයි එතනදී used to භාවිතා කරන්නේ නාම විශේෂණයක් ලෙස. මම ජීවත් වෙන්න පුරුදු වෙලා ඉන්නවා, හුරු වෙලා ඉන්නවා කියපුවාම අපි පාවිච්චි කරන්නේ I got used to living. එතනදී used to භාවිතා කරන්නේ නාම විශේෂණයක් ලෙස. ඉතින් මම ඔයාට කිව්වනේ living වෙනුවට අපිට නාම පදයක් භාවිතා කරන්නත් පුළුවන්. living, going, running කියලා අගට යොදනවා වෙනුවට අපිට නාම පදයක් දාන්න පුළුවන්. කොහොමද? I'm used to this job. I'm getting used to this job. I got used to this job. එහෙම නැත්නම් whether
විදේශ රටකට ගියපු කෙනෙක් ඒ පරිසරය එහෙම නැත්නම් ඒ කල්චර් එක එන්වයරන්මන්ට් එක ඊළඟට ඒ වෙදර් කන්ඩිෂන් එක එහෙම එයාට නුහුරුයි. අපි හිතමු අපේ රටට වඩා ගොඩක් වෙනස් වූ රටකට යනවා. අපි හිතමු ඕස්ට්‍රේලියාවට කියලා. ඔන්න එයා කියනවා මම මේකට හුරු වෙමින් ඉන්නවා. එහෙම නැත්නම් මම මේ කාලගුණ තත්වයට එහෙම නැත්නම් මේ රටට හුරු වෙමින් ඉන්නවා. එතකොට ඔයා කියන්න ඕනේ මේ දෙවෙනි වාක්‍යය. මෙතන තියෙන දෙවෙනි වාක්‍යය මේ ගොඩේ තියෙන. I am getting used to this culture. I am getting used to this country. I am getting used to this weather. ඔන්න ඔය විදිහටයි කතා කරන්න ඕනේ. මම හිතනවා ඔයාට මේ සියල්ල ඉතාම හොඳින් තේරුම් ගන්න පුළුවන් වෙන්න ඇති. වඩාත් හොඳයි නැවත වතාවක් වීඩියෝව මුල ඉඳන් අවසානයේ දක්වා නැරඹුවා නම් හොඳින් ශ්‍රවණය කළා නම්. ඉන්පස්සෙත් ඔයාට තවදුරටත් ගැටලු තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න අමතක කරන්න එපා. විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට IELTS කරන්න බලාපොරොත්තු වෙන ඉන්න අයට O level විභාගයෙන් පස්සේ ඒ වගේම A level විභාගයෙන් පස්සේ ප්‍රතිඵල බලාගෙන ඉන්න දරුවන්ට දැනටමත් රැකියා කරන අයට සියලුම ව්‍යාකරණ සමග ඉංග්‍රීසි කතා පුහුණුව ඔන්ලයින් පන්ති ලෙසත් දින 21 කඩිනම් නේවාසික පුහුණුව ලෙසත් දැන් පැවැත්වෙනවා. වැඩි විස්තර ලබා ගන්නටත් මේ පාඨමාලා සඳහා ඇතුළත් වීමටත් තිරේ දිස් වෙන අංකයට WhatsApp voice message එකක් දැන්ම යොමු කරන්න. So thank you everyone. Bye for now.